අද දවසේ අපේ මේ විරෝධාන රණවිරුවන් වෙනුවෙන් සිදුකරන ලද පරිත්‍යාගශීලී වැඩසටහන සහ සමගාමීව සංගීත ප්‍රසංගය වෙනුවෙන් ස්තුති කතාව කිරීම සඳහා මම ආරාධනා කරනවා රණවිරු සේවා අධ්‍යක්ෂක මණ්ඩලයේ අධ්‍යක්ෂතුමන් වන බ්‍රිගේඩිය කීර්ති බණ්ඩාර ජේසුනිදාරිතුමන්ට අප වෙනුවෙන් ස්තුති කතාව සිදු කිරීම සඳහා ස්තුති. යෝධනාරම සුබසන්ධියක්. මෙම රණවිරු සේවා මධ්‍යස්ථානයේ සේනා විධායක මගේ සහෝදර බ්‍රිගේඩිය මජිස්ත්‍රාත් සම වෙනුවෙන් අද මේ පරිත්‍යාග සිදු කළ සියලු දෙනාටම ස්තුතිවන්ත වීම අපගේ යුතුකමක්. පළමුවෙන් මම මතක් කරන්න කැමතියි මෙම උදාර කර්තව්‍යයට මූලික වෙලා අපේ කටයුතු කරපු ප්‍රසාද් මල්ලිට, ඊළඟට යසන්ත මල්ලිට, ඒ වගේම මේක සම්බන්ධීකරන්න නන්න අයුරු සහයතුන හැමදාට. පළමුවෙන්ම මේ මධ්‍යස්ථානයේ සේනා විධායක වෙන්නේ මම මේ අවස්ථාවේ නොසිටියත් ස්තුතිවන්ත වෙන්න ඕන මහාචාර්ය උදිතා රත්නායක මහත්මියට. ඇයගේ වටිනා කාලය කැප කරලා මම ස්ථානට ඇවිල්ලා ඔබ සියලු දෙනා වෙනුවෙන් මේ ආධාර පිරිනමල ගියා. ඒ නිසා මම පළවෙනිම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අද දින මම උත්සවයේ රණවිරු ප්‍රණාම වෙනුවෙන් මහත් කැපවීමක් කරන ප්‍රසාද් ලොකු බාලසූරිය මල්ලි සහ ඔහුගේ කණ්ඩායම, ඒ කියන්නේ ආදි රාජකීයන්, ඒ වගේම ජයවර්ධනපුර සංසවියේ සමකාලීනයන් සහ ඔහුගේ ඕස්ට්‍රේලියාවේ සිටින නම් කිරීම නම් සඳහන් නොකරන සියලුම මිතුරන් වෙනුවෙන් මම මේ මධ්‍යස්ථානයේ සේනා විධායක වශයෙන් වෙනුවෙන් ඔබ සැමට ස්තුතිවන්ත වෙනවා. ඊළඟට මේ වැඩසටහනේට සෑම අයුරකින්ම සහයෝගය දුන්න යසන්ත මල්ලි, ඒ වගේම අපේ කිස්සරි මාමා, ඒ වගේම යසන්ත මල්ලිගේ අයියා මල්ලි සහ අම්මා අද මෙතන පැමිණලා සිටිනවා. සියලු දෙනාටම මම හෘදයාකව ස්තුතියන්ත ස්තුතිවන්ත වෙනවා. මේ සියලු කටයුතු සර්වප්‍රකාරයෙන්ම සාර්ථක කර ගැනීමට අපිට සහයෝගය දැක්වී වාසේ. ඒ වගේම මේ රණක්ෂේත්‍රපත් වුණු රණවිරුවන් වෙනුවෙන් ඔබ මේ ලබා දුන් සියලු දේ අපි ඉතාමත්ම අගයපට සලකනවා. මෙතන ඉන්න මේ රණවිරු ප්‍රණාම උපහාර කියලා ප්‍රසාද් මල්ලි පටන් ගත්ත පළවෙනි වෙනසරණ අපි කරේ දෝපතක් කළා වගේම අභිවංශන සහ ශ්‍රී ලංකා සිංහ රජමේත්වේ ඉතා විශාල වැඩසටහනක්. මේ හැම දෙයකම ඉතින් මම කෝඩිනේෂන් පාර්ට් එක සම්බන්ධීකරණය තමයි මම කරන්නේ. ඉතින් මම නැවතත් ස්තුතිවන්තයි. ඒ වගේම අද විශේෂ දෙයක් විශේෂයෙන් මතක් කරන්න ඕනේ අපේ රංජන විජේරත්න මීරිගම ආකර්ෂ පොත්සලේ අධිපතිතුමන්, මෙම රණවිරු මධ්‍යස්ථානයේ තිබෙන පුස්තකාලය සඳහා ඉතා වටිනා පොත් ප්‍රදර්ශන ප්‍රමාණයක් ප්‍රධානය කළා. ඇත්තෙන්ම අපි රණක්ෂේත්‍රපත් වුණ රණවිරුවන් වුණත් මේ අයට හැමෝටම කියවීම සඳහා ඉතාමත්ම වැදගත්යක් එතුමන් මෙතන සිද්ධ කළා. ඉතින් අපි ඒ වගේම ඒගොල්ලන්ටත් එතුමන්ටත් මේ මධ්‍යස්ථානයේ සේනා විධායක වෙනුවෙන් මම ස්තුතිවන්ත වෙනවා අප දෙනාටම. ඔයගොල්ලන්ට දන්නවා මේ විශේෂයෙන්ම අපේ රණක්ෂේත්‍රපත් වුණු රණවිරුවන් වෙනුවෙන් කියන්නේ මගේ අධ්‍යක්ෂක මණ්ඩලය ඔයගොල්ලෝ දන්නවා. ඒ තුරණ රණවිරු සේවා අධ්‍යක්ෂක මණ්ඩලය දැනට පමණතර වැඩපළ අධ්‍යක්ෂක වශයෙන් කටයුතු කරනවා. ඔහුලගේ සියලුම අමුදා සේවයට බැඳුණු දා සිට විශ්‍රාම යනකම් ලැබිය යුතු සියලුම අපේ දීමනා කියන්නේ නිවාස හැම දෙයක්ම ඉතලින් තමයි සිද්ධ වෙන්නේ. පාසල් සහ වැටුපා දීමනා හැරෙන්න අනිත් සියලු සුබ සාධන දීමනා නිවාස ඒක දේවල් අඩුපාඩුවක් තියෙනවා නම් ඕන අවස්ථාවක ඉන්නවා රණවිරු සේවා අධ්‍යක්ෂක මණ්ඩලය වතන්න. ඔබ වෙනුවෙන් තමයි ඒක විශේෂයෙන්ම අද ස්ථාපනය කරලා තියෙන උදාහරණ මුලස්ථානේ.
ඉතින් ඒකත් මම ඔයාලට මතක් කරනවා. ඒ වගේම මේ කටයුතුට මෙතන නම නොකියවට සමා වෙන්න සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේක සම්බන්ධීකරණය කරලා මෙතන මේ වැඩසටහන මේ ආකාරයෙන් ඉතා හොඳින් සිද්ධ කරන්නට සහයෝගය දුන්න සේනා විධායක සහ ඔහුගේ සියලුම නිලධාරි සසුන කාර්ය මණ්ඩලයට විශේෂයෙන් මම විශේෂ ස්තුතිය පුද කරනවා. ඒ වගේම මෙතන නොකියම බෑ අපේ ෆ්‍රෙන්ඩ්ස් ඔගොල්ලෝ වෙනුවෙන් මිඩුවන්ගොඩ ෆ්‍රෙන්ඩ්ස් සංගීත කණ්ඩායම ඉතාමත් මෙහෙවරක් කළ අවස්ථාවේදී අපි මතක් නොකරම බෑ ඔබ වෙනුවෙන් තමයි ඒගොල්ලෝ ඉන්නේ. මොකද ඔයගොල්ලෝ දන්නවා හැම කෙනෙක්ම මේ මෙතෙන්ට රණක්ෂේත්‍රපත් වෙලා ඉන්නේ වෙන වැරදි රටේ වැරදි කරට ගිහිල්ලා නෙමෙයි ආ තමන් ළඟ ඉන්න සොල්දාදුව මැරලා වටනාප ඔව පස්සට ගෙනලා දාලා ඊළඟට නැවතත් තමන් යුද්ධෙට ගිහිල්ලා මේ යුද්ධ දිනපු රණවිරුවන් ඉන්නේ. ඉතින් ඒගොල්ලන්ට මම දන්නවා මේ සංගීත කණ්ඩායමේ හොඳ සහයක් ඒගොල්ලන්ට ලැබලා දුන්නා. ඒ කිටි අවස්ථාවකදී හරි ඔයගොල්ලන්ව යම් කිසි පොතක් ප්‍රීතියෙන් තබන්න මම නැවත වාරයක් ෆ්‍රෙන්ඩ්ස් බොහොම ස්තුතියි. අවදානාරම නායකතුමා ඇතුළු සියලු දෙනාටම අවසාන වශයෙන් මේ උත්සවය ඉතාම සාර්ථකව කරගැනීමට සහයෝගය දුන්න හැමෝටම ස්තුතිවන්ත වෙමි. කවුරු හරි අතපසුම නම් සමා වෙන්න හැම දිනකටම සුබ දවසක් සහ අපි අදහන ආගමේ ධර්මයේ පිට ආරක්ෂාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.